මොකද මේ අපරාධ තුනෙන් දෙකක් ගන්න දුන්නා. ඇයි මේ මෙහෙම කරේ කියලා. නමුත් මට තිබුණේ පැත්තසෙම මට මේ ආරාධනාව ලැබුණේ මුලින්ම වාසුදේව නානායකාරමතුමාමයි ගෙනල්ලා මට ආරාධනා කරනවා. දැන්නේ ඔයල ගොම්මම ප්‍රතික්ෂේප කරා. ඊට පස්සේ පක්ෂ වක්ෂිනුත් ගත්තත් සාකච්ඡා කරලා දීපුවකට ආවා. මේ වෙලාවේ අපින් වෙන්න ඕන මොකද්ද? අපි ඇයි මේ තරු මේ ආණ්ඩුවත් එක්ක කව් වෙන්න ඕන? මෛත්‍රී බල ශිසේන ජනාධිපතිවරයාත් එක්ක කව් වෙන්න ඕන ඇයි කියලා. ප්‍රශ්න කිහිපයක් තිබුණා අපි ඉදිරියේ. පළවෙනි එක තමයි විවස්ථාව ගේන්න හිටියේ. මෙරටේ බෙදුම්වාදී විවස්ථාවේ සම්මත වුණා නම් අපිට මුණ පාන්න වෙන්නේ මොකද්ද? මේක එක ප්‍රශ්නයක්. දෙවෙනි එක තමයි ඒක කිතුප්පති ඉදිරිපත් කරලා තිබුණා. කිතුප්පති ඉදිරිපත් කරලා ඒ සම්මත කර ගැනීම සඳහා සියලු සැලසුම් සකස් කරලා තිබුණා. දෙවෙනි එක තමයි මේ සම්පත්තික ලංකාවේ විකුණගෙන ගිය වේගය. මෙයාලා හිටපු ගමන් වේගය වැඩි කරා. මත්තල ගුවන් තොටුපළ වේවා, තිරිකුණාමල වරාය වේවා, ඉඩක් වඩා ඉඩකඩක් විකුණන්න සූදානම්. දැන් මේ වැඩපිළිවෙල දැක්කම අපි හිතුවේ රටකට අපේ අනාගතයේ අපේ රටේ නූපන් දරුවන්ට ඉතුරු වෙන්නේ මොනවද? මේ සම්පත්තික අපිට අයිති දෙයක්. මේක පිටට ගියාම අවුරුදු 99 බද්දට දුන්න විකේ නැහැ. අපරාධි කියන්න බෑ. 99 අවුරුදු දෙකක් දෙන්නේ. දැන් මේ කොළඹ වරාය හදන අලු කොළඹ නගරය ඒක 99ව දෙකක්. ඉතින් මේ විදිහට තමයි සම්පත්තික විකුණගෙන ගියේ. ඉතින් මේක නතර කරන්න නම් කරන්න අපිට වැඩ පිළිවෙලක් තියෙනවා.